අයිබෝවන් අද අපි හදන්න යන්නේ රසවත් කෑමක් තමයි ජෙලි. මේක ඉතාම ලේසියෙන් ගෙදරදීම හදා ගන්න පුළුවන්. අමුද්‍රව්‍ය දෙකක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ ජෙලි එක හදා ගන්නට. එහෙනම් බලමු මේ රසවත් ජෙලි එක අපි හදාගන්නේ කොහොමද කියලා. මම අරන් තියෙනවා මෙතන සීනි මෙසරින් කප් 4න් 3ක්. ඒ වගේම ජෙලටින් තේ හැඳි 3යි. උණු වතුර මිලිලීටර් 500ක්. ඒක මම අරන් තියෙනවා ස්ට්‍රෝබෙරි එසෙන්ස් එකෙන් තේ හැඳි 1යි, ෆුඩ් කලරින් තේ හැඳි 0යි, රතු පාටින් ඒ වගේම කොළ පාටින් ෆුඩ් කලරින් 0ක් සහ දහි ගෙඩියක යුස. මුලින්ම මම මෙෂරින් කප් එකක් වතුර අරගෙන ඒකෙන් තේ හැඳි 3ක වගේ ප්‍රමාණයක් පුංචි බෝල් එකකට දාලා ඒකට මගේ ජෙලටින් තේ හැඳි 3 දාලා මම හොඳින් මේක ජෙලටින් ටික මිශ්‍ර කර ගන්නවා. ඊට පස්සේ මම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකට මගේ ඉතුරු වතුර ටික ජෙලටින් දී කරගෙන ඉතුරු වතුර ටික දාලා ඒකට මගේ සීනි ටිකක් දාලා මම හොඳින් සීනි ටිකක් වතුර ටිකක් දී කරගන්නවා. මේ විනාඩි 10-15කට විතර පස්සේ ඊට පස්සේ මම මේකට මගේ දී කරගත්තු ජෙලටින් ටිකත් එකතු කරලා හොඳින් ජෙලටින් ටිකත් වතුරේ දී කරගන්නවා. මගේ ජෙලටින් ටිකත් හොඳට දී වෙලා තියෙන්නේ. මේ වෙලාවේ මම මේක ලිපෙන් ඉවත් කර ගන්නවා. මුලින්ම කරන්නේ මගේ ජෙලටින් මිශ්‍රණය මේ වගේ වීදුරු දෙකකට සම කොටස් මම බෙදා ගන්නවා. බෙදාගෙන මම මේකට ෆුඩ් කලරින් කොළ පාටින් 0ක් දාලා ඒකට දේ යුස මම මේස හැන්දක වගේ ප්‍රමාණයක් එකතු කරනවා. මම අනිත් ජෙලටින් එකටත් මම රෝස පාට ෆුඩ් කලරින් 0ක් දාලා ඒකට මම ස්ට්‍රෝබෙරි එසෙන්ස් එකෙන් තේ හැන්දක වගේ ප්‍රමාණයක් එකතු කරනවා. එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕන. දැන් මගේ මේ ජෙලටින් මිශ්‍රණය මම පිළියෙල කරගත්තු මගේ භාජන වලට මාරු කරලා මම මේ මිශ්‍රණය පැය 2ක වගේ ප්‍රමාණයක් ෆ්‍රිජ් එකේ සෙට් වෙන්නට තියාගන්නවා. මේ පැය 2කට විතර පස්සේ මගේ ජෙලි එක බලන්න එක ලස්සනට සෙට් වෙලා තියෙනවා. කඩෙන් ගත්තු ජෙලි වගේම ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලට මේක ලේසියෙන්ම ගෙදරදී ඉතාම ඉක්මනින් හදා ගන්නටත් පුළුවන්. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් අපි නැවතත් මේ වෙලෙම ලස්සන රසවත් රෙසිපි එකකින් හමු වෙනතුරු මම ඔබෙන් සමු ගන්නවා. ඔබට සුබ දවසක්.